මහා පුරා වසර කල්ප හාන්දරයකට ආවඩායි බොහෝ අන්ට ඉරාඳු පවතින තුරාවට ආවඩායි බොහෝ අන්ට ආත පොළොව පවතින තුරාවකට ආවඩායි බොහෝ අන්ට අවසර බුදුන් දකිනා මෑණියන් වහන්සේ ඉස නමා වැන්දෙන් දන නමා වැන්දෙන් කර නමා වැන්දෙන් දසගෙන දොහොත් මුදුනේ තබා ඇඳිලි බැඳ බැහැ දැක්කගෙන සැල කර කියා සිටින්නේ නම් දිව්‍යාංගනා උන් වහන්සේ ඔබ වහන්සේ යාතින් සුර ලොවින් අසුර ලොවට වරන් ලබාගෙන අසුර ලොවින් නාග ලොවට වරන් ලබාගෙන නාග මානවිකාවන් 30,000 පුන් කලස ශ්‍රී හස්තේ දරාගෙන සත් නවගමු දේවාලයට දිව්‍ය මන්දිරායමානව යහතින් වැඩ වාසය කරන්නා වූ ඔබ දිව්‍යාංගනා උන් වහන්සේ දෙමට මලෙන් අය කඳුලෙන් පිණි බින්දුවේ මෙසේම සත්වාරයා පහළ වී වදාරලා වහන්සේ සත්පත්නියන් නාමයකින් මේ ශ්‍රී ලංකා දීපේ යහතින් වැඩ බල වදාරනවා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනා උන් වහන්සේ ඔබ වහන්සේ ශ්‍රී ලංකා දීපේ නවගමුවට ගෙල්ලක් කලට ඇල්ල ගාවට කමලියට කවුටු මුල්ලට උස්සලි කන්දට අමනාවලට පළුගොල්ල පළුගස් වහලට පොරාඹේ බොල් තුඹේ රුණවන්ට ගිනිගත්තේන්ට යහතින් මෙකී නොකී දේව මන්දිරාය මානව ජීව මානව වැඩ වාසය කරනවා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනා උන් වහන්සේ එදා පරංගි සම්මයක්කාරයාගේ යුද්ධය තුන් මසක් කල් දිහා නවගමු දේවාලයෙන් රුවන් සලාන් සත්නමා මැදගොඩ ඇල්ලට දෙවා වදාළා මැදගොඩ ඇල්ලේ කෙළිපුද ගන්නට වරන් නියම කර දී වදාරන්නා වූ රමාල පත්තිනි කරමාල පත්තිනි අඳුම් පත්තිනි සඳුම් පත්තිනි සෙට්ටි පත්තිනි නාග පත්තිනි කහඳ පත්තිනි මල් පත්තිනි ගිනි පත්තිනි මෑණියන් වහන්සේ මෙත එම 12 නාම මාත්‍රයක් දරාගෙන 12 පත්තිනි යන නාමයක් දරාගෙන තත් මේ ශ්‍රී ලංකා දීපයට මත් වෙන්න පුරකරයට කෑලිය නුවරටත් යාතින් දිව්‍ය නේත්‍රා මණ්ඩලය බලා වැඩ වදාරන්නා වූ අම්මා මෑණියන් වහන්සේ මෑණියන් වහන්සේ දා සකල දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආරාධනාවෙන් පණිපුර අඹේ පිරිසිදු වැඩ වදාරලා පඬියාගේ තුන් නෙතින් එක නෙතක් මැකෙන්ට වරන් දී වදාරන්නා වූ සලම සාන්ති මෑණියන් වහන්සේ මෑණියන් වහන්සේ දා අඳුන්ගිරි කූට පර්වතයේ යේන් තපස් රක්නා මොහොතේදී ඔබ වහන්සේගේ දිව්‍ය තේජානුභාවය බලන් මෑසිතාගෙන සක්‍රයෝ මාළුවෙසක් ගෙන පැන නැගෙනියනි මට දානයක් දෙන මැනවයි කියා සැලකළ මොහොතේදී කුමන දානයක් දැයි ඇසූ කල අඳුන්ගිර පයින් මඩ කර සාංජාත රත්වල් ලපුරා කපා කොටා පාගවා විය බස්සවාගෙන දියෙන් ගිනිගෙන සත් පෑතුළු දන් දෙවා වදාළ ලොවුතුරා උදුවා ප්‍රාර්ථනා කරන්නට ඕනෑ කියූ කල ඕකත් මට අපූර්වයක් දැයි කියා කටකොණින් සිනහා පහළ කොට සත්‍යක්‍රියාවකට අඳුන්ගිර පයින් මඩ කර සාංජාත රත්වල් ලපුරා කපා කොටා පාගවා විය බස්සවාගෙන දියෙන් ගිනිගෙන සත් පෑතුළු දන් දෙවා වදාළා ලොවුතුරා බුදු බව ප්‍රාර්ථනා කරා සත්‍යවාදී සැබෑනම් දිව්‍යාංගනාවුන් වහන්සේ වහන්සේ ගුණ සත්‍යජානුභාවය බලන් මැයි සිතාගෙන සක්‍රයෝ දෙකොණ කපා අටවර දන් දමා එව් මලකොස් කණුව දෙදුම තමා දළු ඇද තුන්දාවා පොර කටුලා වරකා දෙක බල ගන්න වරන් දුන්නා සත්‍යවාදී සැබෑනම් දෙවියා හාමුදුරුවනේ ඔබ මෑණියන් වහන්සේ දා ඒකාවේරි පට්ටනයේදී තොටියාගේ වරිකයට 64 වදුරු වසංගත මැවෙන්ට පෑතැන් වීදී දෙවනෝ ගුණ වෙන්න වරන් දුන්නා අවුර මාල පත්තිනි කර මාල පත්තිනි වදුරු පත්තිනි මෑණියන් වහන්සේ වහන්සේගේ රන්තලඹන් මිනිතලඹන් නාගතලඹන් ගහම් පාන් මස්තකේ පැතිකඩක් අනාභරණයක් නිල කරා හා සාමාන්‍යව දේව මෑණියන් වහන්සේ අද වූ දින හතරේ මේ ආතර පංචස්කන්ධ මාලාවන් වහන්සේට තාම්බූල කස්තුරි කපුරු පූජාවන් දීප ධූප පූජාවන් ඇතුව පංචවර්ණ භෝජන පූජාවන් ඇතුව ඔබ වහන්සේට දෙන්නා වූ පුද පූජා මාලාවන් කැපාකාර ඉෂ්ටාර්ථ සිද්ධ කර දී වදාළ දෙවියන් හාමුදුරනේ මේ ආතර පංචස්කන්ධ මාලාවන්ට අද පටන් උඩින් පායනවා වුවත් වටින් අමනා සුළඟත් තරඟ අදුරු වදුරු වදුරු වසංගතවල් ඉෂ්ට සිද්ධ කරවන්නේ නැතුව තරුවෝ ආරක්ෂා කර දී වදාළ රවිචන්ද්‍ර බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු කියන්නා වූ නවග්‍රහ නව දෙනා වහන්සේලාගෙන් වෙත පැමිණෙන්නා වූ අටේ පහේ ජන්ම ඒ රාෂ්ට්‍ර කාරක මාර්ග දුර නිමිති කතා දුරින්ම දුරු අංකර ජීවධාරමයි දේව මෑණියන් වහන්සේ යම් කිසි ඇසිසිලේ කාර්යයක් මෙන් අත්වා කරවා කෝවා කදියක් කූණියක් වැල් පැන්නුවක් ඉරි පැන්නුවක් රූප කඩුගතුමක් කවලක් දෙවලක් උඩ රින්ගවා විඳ රින්ගමක් ඇදාන යදාන පුනාර දෙස්ති බානං අම්මේ වැනි දෝෂ අන්ධකාර උතුරුමාල අවං වහන්සේගේ ශ්‍රී හස්තයෙන් හඳුන් දුම්මල ප්‍රහාරයක් අල්ලා එව්වා සාමාන්‍ය දුරු අං වෙන්න වරන් අවසර සත්‍ය කර දීපතාරණමයි දෙවිය ආන්දරේ මටත් මේ ආතර පංචස්කන්ධ මාලාවන් අදින අත වැරදි පය වැරදි මුඛ වැරදි කියලා කෝටියක් වැරදි ඇත්තේ වී නමුත් දැන වැරදි නොදැන වැරදි ඇත්ත ඒ වී නමුත් මිනිපල්ලේ වැටි අවසර කමා කරුණා කර දීපතාරණමයි පින් ගන්නවා පිනට පිහිට වෙනවයි දේව මෑණියන් වහන්ස. ඔබ කීර්ති පස්වාන් දහසකට වඩා ආයු වේවා ආයු වේවා ආයුම වේවා.